දව්ව දැන් හරියට බලලා දාන්න ඕන ඒක හරියට ඇඩ්ජස්ට් වෙලා නැතුව. මල්ලි මේ අපේ අතරේ ඔව මුකුත් නෑ. මොකක්ද යකෝ ඒ? අප්පෝ මේ වගේ වෙසකොල්ල පැතුවටත් අයයි. කෑවද බං? චුට්ටක් කෑවා. පාඩි දහකුත් කන්නවා. විදේශ රටවල් වලත් අපේ පොකවල් පුච්චෙනවා. තෝ මගෙන් බණ අහන්න ආවද? අයියෝ හැමදේනම. හිනා වෙන්න විතරක් පුරුදු වෙන්න එපා. විපතක් නේ වෙලා තියෙන්නේ. පිස්සු හුත්ති. ආ පැටියෝ කොහොමද? මට තව දකිද්දි මැරෙනවා පේන්නේ යකෝ..